අනේ බොරු යකෝ ඉතින් මගෙන් ඔයා ආතල් ගන්නවනේ ඉතින් ඔන්න ඕකනේ බැරි. අනේ හරිනේ පුකේ අමාරුව. හරිනේ හුත්තෝ අමාරුව. හරිද? අම්මට ලොල්ලට ගැහුවේ. ලොල්ලට ගැහුවේ. A long time, my thoughts to move along. Push myself to be the best, die with no regrets. Live with every breath, see my message start to spread. And I had so many dreams. අම්මට මේ මොකද්ද දන්නේ නෑ බං මේ මැච් එක මොකද්ද දන්නේ නෑ. මේ මොකක් නිමිත්තෙන්ද බං මේ මැච් එක තියෙන්නේ? ඈ බං? මොකක් නිමිත්තෙන්ද මේ මැච් එක තියෙන්නේ බං? ඌට අර මේ දෝනිය සෙට් වුණ එකට. මොන දෝනියද? ඇයි දන්නේ නැද්ද? නෑ. ඇයි අර කිව්වේ සෙට් වුණා? අනේ බොරු කියන්න එපා බං. ඔව් ඔව්. අනේ බොරු යකෝ ඉතින් මගෙන් ඔයා ආතල් ගන්නවනේ ඉතින් ඔන්න ඕකනේ බැරි. ඔය පොඩ්ඩක් බලන්න ඔය TikTok එක. TikTok ආතල් නෙමෙයි කන්ටිනියු කරා යන්න දෙන්නේ නෑනේ කෑවනේ. එලා. ඔයි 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 ඔයි. මේ කට්ටිය ඔක්කොම ලයිව් එක ලයික් එකක් දාමු සටපට ගාලා කට්ටියම ලයිව් එක ලයික් එකක් දාලා ෂෙයා පාරක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු මචං ඈ. එපා කඳුලන් සලා. මචං ටොප් අප් කරගන්න සෙට් එක මචං ඩබල් ඒ සෙට් එකක් මචං වෙබ්සයිට් එකට හරිද? ඩබල් ඒ වෙබ්සයිට් එකට සෙට් එක එක ටොප් අප් එකක් දාලා බලන්න මචං කොච්චර වෙලා යනවද කියලා හරිද? එක ටොප් අප් එකක් දාලා බලන්න කොච්චර වෙලා යනවද කියලා මචං. ඊට පස්සේ ඔයාලා තීරණය කරන්න ඩයමන්ඩ් ස්ටෝර් වලට සල්ලි දානවද මොකද කියලා හරිද? ඔයාලට හෙට ෆැෂන්. බලාගෙන ඉන්න කොල්ලෝ කෙල්ලෝ සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු ඈ. මේ ගොඩක් වෙලා ඇයිද දන්නේ නෑනේ. සුද්දා. නැති වෙයි නේ. එනවා නේ ඉක්මනට. මේ ඇත්තටම මේ මොකක් නිමිත්තෙන්ද බං මේක තියන්නේ? ඒක නම් උගෙන් තමා අහන්න වෙන්නේ. අපි අරග නිමිති කරගමු අපි ටික කමක් නෑ. නා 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 නා. ආවනේ ඔක්කොම. ආ නෑ ස්ලොට් දෙක තුනක් කිස් නේ බං. RJ said pink. RJ said Pinky අක්කයි කළු හාව. ඒ ඕයි ඕයි. හලෝ. ඔව්. ඔව්. ඒ මේ පැනල් පෙන්නව අරන් ඇයි බං? කෝ කවුද ඉන්නේ? කික් කරලා දාපන්. කියපන් කවුද? කවුද? ඕ පැනල් පොන්න අරගෙන ඇයි? කවුද? නිකෝ කියන එක ඉන්වයිට් දාලා ගන්න ඉතින් මම ඕල් දාලා එන්න. ඕල් දාලා කියලා අර. අයියෝ බං ෆක් බං. මොකද්ද බං RJ කරන්නේ ඔයි? RJ ට ඇයි බං උත්තර තේරෙන්නේ නැතුව? අයියෝ. මම ඕල් දාගෙන නෑ බං. මේ ස්කොඩ් එකට බහිමු ඈ. හරි හරි කමක් නෑ ආතල් එකක් ගන්නත් එපා. ආ? ආතල් එකක් ගන්නත් එපා. මේ ඌගේ ඇකවුන්ට් එක මං ලොවෙත් බෑන් කරවනවා ඈ. බලපන් නැද්ද කියලා ඌගේ මචං මේ POV එකක්. නෑ බං ලෙවල් 40 ද කොහෙද? ඒ ලෙවල් කීය වුණත් කමක් නෑ ගහන ගහන එක මචං යවනවා මචං POV එක සෙට් වෙච්ච ගමන් ඈ. ෂුවර් ෂොට් එයිම් බොට් මොකක් යකෝ එයිම් බොට් එකක් ගහන්නේ ඔය ඕක අද විතරක් නෙමෙයි අපිට සෙට් වුණේ. මට ගහන ලොවනේ උන් ටික තමයි මට පේන්නේ බං. ත්‍රිපෝස ගෙඩියක්වත් කෑවේ නැද්ද? ත්‍රිපෝස අප්පිරියයි බං අයියා ජරාවක් නේ බං. බුම් ගැහුවා වගේ රිමෝට් දානවනේ බං අර. ඔව් යම යම යම. හොඳයි. එපා එපා මේ වරෙන් ඉතින් ඔයා පුක්ක දෙනවනේ ඉතින් අනේ. කවුද ලොකේෂන් දැම්මේ? ආ ඉසුරුවද පැන්නේ? යසයි. කමක් නෑ ඉසුරු මෙහෙන් හීල් කරන්න. යකෝ මේක ගහ මේක ඔතනට බැස්සොත් එහෙම අපේ පුකෙන් නැව් යයි බං. ඒකනේ ඉසුරු මෝඩයා. ලොකේෂන් තිබ්බ හින්දා බැස්සා. Heads up! Enemy dropping. මං හිතුවා මෙතන ඔක්කොම එන්නේ කියලා බං. DAV කොතන? අඩේ P90 මං. ඒ යකෝ කැරක්ටර් ස්කිල් නෑ. උක්කනවා දාලා. මොකද්ද? උට ට්‍රැක් ඌ ට්‍රැක් කස්ටම් අයි. බෝල් ආනේ. ආ හරි පුක්කේ අමාරු very good. Land මයින් එකක් හම්බුනොත් කියපන් ඈ. I need equipment. ඩ්‍රොප් එකක් දෙන්න කවුද බං? එතකොට මෙඩිත් අන්ලිමිටඩ් ද බං? මෙඩි අන්ලිමිටඩ් නෑ. I need equipment. අර ෆ්‍රීස් මේවා ගන්න ඕන බං. ඒ ඒවා ඒවා ගග. I need equipment. මේ හීල් කරන්න පුළුවන්ද දන්නේ නෑනේ. සඳ ඒක කෙනා ඒක කෙනා ඒක කෙනා. කොහෙන්ද එන්නේ කොහෙන්ද එන්නේ? ඔය ඉන්න ඔය ඉන්න. අඩෝ ඩබල් එට් පාරක් බං ගහන්නේ. ඒ අම්මගේ රෙද්ද අඩේ මේ ෆ්ලෑෂ් නෑනේ බං කිව් එක ඔබනවා ඔබනවා මං බැලුවා මේ. යන්න එපාද? එපා එතන වලියක් බං. යකෝ වෝලුත් අන්ලිමිටඩ් නේ බං. පොයින්ට් එක ආවා. ඒකත් අමතක වුණානේ බං. Help me. ආ ඉසුරු උඹ විතරයි. අයියෝ. නෑ. මට චාන්ස් කිය මේ මොකාද කියපන්. හරි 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 හරි. ඕක දාන්න එපා ඕක දාන්න එපා දාන්න එපා දාන්න එපා දාන්න එපා පැටියෝ. මෝඩයා. දැම්මේ නෑ. ආ හරියට. නෑ නෑ රොලෙක්ස් උඹ මේ ස්කෝප් කරලා එහෙම මං දැක්කා. එතන අවුලක් නෑ. ඉඳීවි කොතැනක හෝ. ස්කෝප් කරලා ගහනවා නම් තැන දැක් දන්නවා. ආ. ඔය තියරිට අනුව. මාර ස්විච් යන්නේ බං තිබ්බේ හැබැයි. ඕකේ එහෙම මට වැදිච්ච පාර නම් එහෙම කේස් එකක් නෑ බං. උඹලට කොහොමද දන්නේ නෑ නෑ එතන වයිප් කරා ඒ වෙන එකෙක්. ආ ඒ වෙන එකෙක් එන්නේ අර මං කියන්නේ අර මට හෙඩක් ගහපු එක ගැන බං. ආ. ඌ නෙමෙයි හිටියේ. පාට්ට ස්විච් එකක් තිබ්බෙත් මට වැදුනේ මචං මේ නෝමල් පාරක් බං. මං කියන කොල්ලගේ. Head there. Head there. අපි BR එක ඉඳන් ගහමු බං. ඔව් බං. I need equipment. යකෝ මේ කේස් එක කියන්නේ බං ෆ්ලෑෂ් එබෙන එක තමයි බං. ඔව් ඈ. මේ යකෝ. ගහනවා කියන්නේ. මූ ඩේන්ජර් සෝන් උද්දායි කියන්නේ බං. දැන් මේ අපු කරලා කියන්නේ ඔකට තමයි. ඕක අපිට ඩේන්ජර් සෝන් දැම්මොත් තමයි ඕක කන්න ඕනේ බං. ඒ වන් බුලට් ඔය ගහවන් විසුරු. 174ක් කරලා බං. ඒවි කොතැනක හෝ. ඒ සඳ ලංගන ගන්න නැද්ද? යකෝ මට මේ මගුලත් ඔය කොයින් ටික දාපන් කොම්ලෝ. හරි. ඒකෙත් රිමෝට් දානවා අරුන්ට කික් කරන්න ගිය මං බං. ඔය යන්නේ ඇවිල්ලා ගහලා ඉවරලා. මේ මේ ඔය ස්කින් මේ ගන්න අල්ලම, ස්කින් උත් වැඩ නැතුව වෙද නේ? ඈ බං. ගන්න වල ස්කින් වැඩ නැතුව වෙද නේ? අනේ මන්ද බං. වැඩ වැඩ. දෙයියෝ තමයි දන්නේ මේ තොම්සන් මේ MP40 ක් වත් නෑ ඔය මේ මගුල බයිසන් එකක් ඔය තියෙන්නේ. ජරා ඔලුවට යන්නෙම නෑ. මල්ලි MP40 එකක් තිබ්බොත් ඒ මේකේ ආවා එල්ලිලා ආවා එල්ලිලා ආවා බඩු කෑල්ලක් එල්ලිලා ආවා මල්ලි. ඔව් ලෑමයි ගහනවා ලෑමයි ගහනවා. නයිස්. ඒ තව ආවා තව ආවා තව ආවා. තව එනවා තව එනවා තව එනවා. තව එකක් ඈ. තව එකක් සඳ ෂොප් එක. ෂොප් එක සෝරි සිප් ලයින් එක. මේ ලෑන්ඩ් මයින් කියලා බං. ඊගල් නෑ නේ බං. බලන්න ලෑන්ඩ් මයින් කොටර එකයි ඇයි ඈ. ගහනවා. ලාස්ට් ගහන්න. බෝල් වටයක් දාලා මේ ඉමෝට් දාමු. ඇයි මේ කවුද? කවුද? අරු අර ලොකු ටික. යකෝ ඌද? හොයාගෙන හොයන් ඇවිල්ලා බං ඒකෙත් ලැජ්ජ නෑ. I need equipment. නෝ. ඔය ටික ගනින්කෝ බං සඳුයි. මගේ නෙමේ බං ඔය. ලෙවල් අනුව අරුගේද? මේ බලපංකෝ සඳුයි. ආ එනිමි එනිමි එනිමි. ඒ මෙතන ඒ හුක්කනවා. වැඩක් අපි දෙන්නට ඕනේ. ඒක හිතුවේ. ඒ ඩීමන් ඉස්සරහට ඒ කුඩු කරපන් බෑ බහින්න බෑ. හරි හරි. ඩීමන් ඉස්සරහට ඒ කුඩු කරපන් බල්ලෝ. අම්මට ඩීමන් කොහෙද යන්නේ? හරි හරි. ඒස් ඒස් පැත්තෙන් යනවා මං. ඔව් ඔව්. මම මේවා කුඩු ආතල් බං. ඒ ඒ. ඒ ඩීමන් මෙතන ටිකක් මේ මට මේ වෙස්ට් අප්ඩේට් එක ටිකක් දියන් මල්ලි. මටත් නෑ ඔය. මං හතක් තියෙනවා නේ මෙතන. ඒ මා ආ හුකා මාව ගනි මාව ගනි. Resources here. මාව ගනි මං ගොන් ආතල්ලයක් දෙන්න ගිහිල්ලා කෑවේ. I want it, thanks. වරේ වරේ මේ වාහනේ නැගපන් එතකොට කඩාන බිඳන් යා ආතල්ලයක් ගමු වරේ. Thanks. කොහොමද කොහොමද කොහොමද? අරු නැග්ගේ නෑ අරු නැග්ගේ නෑ. ආ මෙද්දකින් පින්නයා. බලපන්කෝ. කෑරි ආතල් ගන්න අරු. ආ ඒ ගහනවා හරිනේ පුකේ අමාරුව. හරිනේ හුත්තෝ අමාරුව. හරිද මේ ඩීමන් කරොත් කරන්නේ ඒ අල්ලලි දෙපා අරු අල්ලලි දෙපා ලොල්ලා කොල්ලව. ඒක අර පලයන් මං නම් කියලා. ඔව්. යමයි යමයි ඒ. උඹ නම් අරු ලෑමයි අරු ලෑන්ඩ්මයින් නෙමෙයි උඹ කරපු ගොම් වැඩේ බලපන්කෝ. ඒ නෑ මම ඔක උඩින් කලින් ගියා මට ඩැමේජ් උන්නේ නෑ නේ බා. අනේ මේ බලපන්කෝ කරපු කුප්ප වැඩේ බං ඌ. කොයින් කෝ ඉස්සරහා තියෙන ඔය ඕක ඇතුලෙන් පලයන්. මේ වී බැජ් ඇප්ලයි මොකද්ද බං තේරුන්නේ නෑ ගේමින් දුලා මොකද්ද බං තේරුන්නේ නෑ. ඉඳීවි කොතැනක හෝ. ඔතින් බිම්සාගේ වලට බලයන් ඒ බිම්සාගේ වල කොයින් එකක් විතර. ඔතනින් පලයන්. අන්න ඉන්න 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 ගහන්න එපා ගහන්න එපා. අතර ඉදෙන්නේ නැද්ද? ඒ බලල එනවද කියලා බල්ලා පලයන් මල්ලි එනවද කියලා බල්ලා පලයන්. එල එල. නෑ නෑ. යම යම යම. අම්මා ළඟ ඉන්නවා ළඟ ඉන්නවා ඔය. ඈ? බලපන් බලපන් පිටිපස්ස බලපන්. නෑ නෑ. යම යම වැඩ කෑල්ලක් දාපන් ඈ. Head there. වැඩ කෑලි දාන්න මට තියෙන ලූට් බලපන්. වෙස්ට් එකක් නෑ. ඒ ඒස් කොහෙන්ද බං ඔය ස්කිල් එකක් තියෙන්නේ ඔය? ඒ මේ මේ අර අර දෙවෙනි එක බං සෙකන්ඩ් හම්බෙන්නේ නෑ මං. මං ගිහලා කන්න වේද බං? ඔව් එනිමි නේ. මේ කට්ටිය සටපට ගාලා ලයික් එකක් දාමු ලයික් 3K කරමු ගයිස්. නේ බං හෝල් ගහන්න. එපා ඒ හරි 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 හරි. ගහන්න එපා ගහන්න එපා ගහන්න එපා ගහන්න එපා. කඩිය නෑනේ පොකේ කඩිය නෑනේ. ගහන්න එපා ගහන්න. ගහන්න එපා බෝල් ගැහුවේ. අයියෝ බෝල් ගැහුවේ. උත්තෝ ඌ දකුණෙන් කෙලියොත් එහෙම මොකද්ද කියන්නේ? හරි ඉතින් කෙලියොත් කෙසීට මිදියා තමයි. ඔව් හි මේවා කරන්න එපා. හරි හරි. වැඩ්ඩ වල්ලපන්. කර බලපන්කෝ. ඒ හරිනේ නෙද්දකින් උඹ නම් අයියෝ. මං අහුන එක ඇල්ලුවේ. පලයන් බං යන්න. නෑ මුට හිල් බෝල් ඒකයි මං කරන්නේ. ස්ලෝ කරාද බං? ඒ මොකක් හරි ආවා මාත් එබුවා මචං මොකක් හරි. හයියෙන් තමයි, හයියෙන් කඩන්න එපා මම පුතේ. ආ ස්ලෝ. හරි උඹ යමන් යමන්. මේ ආ ඕක අයින් කරපන්. මේ ඒක අයින් කරන්න බෑ. ඒක අයින් කරන්න බෑ. තප්පර ගණක් ඉන්න ඕනේ. ඕක ඒ මැද තියෙනවා ඈ ලෑන්ඩ් මයින් තියෙනවා. ඔතනින් යන්න බෑ බලන්න ලෑන්ඩ් මයින් නැති. හાર્ට් එක නම් බලයන් ඉතින් ඔහොම දුව. මේ කැතම සීන් එක නෑ නෑ ඔතන කොයින් 100 ගනි. නෑ නෑ බා. මේ කවුද බං මේක කරේ? කවුද කරේ? හදපු එක RJ වෙන්නේ නැති. නෑ නෑ සඳු අයියා ක්ලික් කරේ බං. මැසේජ් තිබ්බ එක. ඈ? මොකක් හරි එකක් ආවා ඉතින් මම ඉතින් මචං ටච් කරා ඉතින් වෙන මොනා කරන්නද? Capturing the revival point. වටයක්. සඳු අයියා මේ දවස්වල වැඩ අස්සේ ව්ලොග් එක බලන්න බැරි වුණා. අද තමයි බැලුවේ ඒක සුපිරියක්ලු අඩේ ආදරේ බං. වෙලාව ලයිව් බලාගෙන දැම්මා වෙලාවට වැටුන්නේ නෑ. අඩේ ස්පෑම් කරන්න එපා ඉතින් බං. ඒ පාර ස්පීඩ්. අර ඔය මේ මොකෙද්ද මං දැන් ඉන්නවා TikTok එකේ පොඩ්ඩක් බලන්න. මියුට් බෑන් කරලා දාන්න. මියුට් ගහන්නත් එපා බෑන් කරලා දාන්න. ඒ කොහොම ඩේන්ජර් ඕනේ දැන් මොන්නේ RJ අම්මට සිරි වෙනවා. ඒ ආයෙත් ස්ලෝ බං අනේ අම්මා. ඒ බහින්න තැනකුත් නෑ ඕයි. ඒ මෙහෙම නම් මල පනිනවා. පොල් තෙල් කොල්ලා වික්ක මැච් එක ඔව් බං අතන. පොල් තෙල් කොල්ලා කවුද බං? උඹනේ පොල් තෙල් කොල්ලා. ඒ ඒ අරක දාම අරක දාම සවුන්ඩ් එක දාම ඒ. ඒ හරි. ඈ අනේ මොකද? ආ තොම්බ ඔළුව රිදෙනවා. නෑ ගියාද කොහෙද ඌ යව්වද කොහෙද? ඒ බෙල්ට් එකක් ගහලා දුවනවා වගේ නිකන්. අපේ අපේ. අඩේ මේ මොකද්ද බං මේ අයියෝ ඔළුවත් රිදෙනවා බං. ඔව් බං. වෙඩිත් නෑ. අයියෝ හැමිනේෂන් කිව්වලු. අඩේ මේ බලපංකෝ බං කොහොමද ගහ? ඒ සෝන් අහුනොත් එන්න හම්බෙන්නේ නැති ඈ. ඔව් ඔව්. ඒ ඉක්මනට ලූට් කරන ස්කොඩ් එකට සෙට් වෙලා යමන්. Need equipment. මං ආයේ මොනවද ආයිත් දන්නේ නෑ. කැරක්ටර් ස්කිලුත් නෑනේ බං. මොකද ඒ ඉක්මනට වරෙන් ඒ සෝන් වරෙන් සෝන් වරෙන්. Need equipment. ඒ පල්ලෙහා එනමි. පැංචෝ. ඔය පල්ලෙහා? ආ දැන් බහිනවා. එතන. මං පල්ලෙහා ටික නේ. බැස්සේ. මෙන්න මේ ලොල්ලට ඉමෝට් දාපන්. මේ වාහන වල ආවේ උන්ද බං? ඔව් ඩේන්ජර් සෝන් දැම්ම අම්මගේ රෙද්ද බං. ඒ අනේ බං. P90 අයියෝ බං මේ හැමිනේ අයියෝ මූ ලොල්ලා මල්ලේ. උද්ද ඒ ඒ ඉසුරු P90 හලපන්. ආ Need equipment. මොකක්ද අර? අම්මට ලොල්ලට ගැහුවේ ලොල්ලට ගැහුවේ. ලයිව් ඒ මේ ඔව් වයි. එහාට මෙහාට යමන්. මට නම් මැරුණත් කමක් නෑ බං මට නම් මැරුණත් කමක් නෑ බං දැන්. අපි දෙන්න රූකඩ වගේ යකෝ. මේ ලොල්ලට ගැහුවේ බං ලොල්ලට ගැහුවේ පැනල් එකක්වත් දාලා ගහගන්න බැරි එකෙක් බං ඌ නා. අප්පෝ ඒත් ස්ලෝ බං තප්පර 17ක්. මේ මන්ත්ලි හතරක් නේ බං හම්බෙන්නේ. මොනාද මන් දන්නේ. වෙන්න ඇතිනේ. මේ බලපංකෝ බං මොන හරි ගහලා. එහෙම හම්බෙනවද? ඔව් ඔව්. ඔව් ඔව්. ආ පොඩ්ඩක් ඉඳන් එන්න. නැත්තම් බල්ලෝ බැක් වෙලා යනවනේ මෙච්චර දුක් විඳින්. ආ හරි හරි මං ඉවරයි. අයියෝ. ආ එළියන් අර වැලේවත් ගිහිල්ලා. වැලේ එල්ලෙන්න ගියොත් ආයේ වැල් කයි. ඒ තැන් තැන් වල ඉඳන් එකෙන් නොක් වුණා හීල් ගන්න හරි පුළුවන් වෙයි. ඔව් ඔව්. මං මෙහෙට දුවන්න. මේ අහපංගෝ යකෝ මේ ස්ලෝ වෙච්ච වෙලාවට බං මේ ලොන්චර් ගන් එකකින් හරි කෙලියොත් කරගන්න දෙයක් නෑ බං. ඔව්. මේ ඩේන්ජර් සෝන් නේ මදිවට. හරි හරි. පුක්කනවා දාලා මේ පයිරට් ඇරපන් පයිරට් ඔයිට වැඩිය හොඳයි. අඩේ මේ අඩේ පයිරට් බන් ලොල්ලා කොල්ලාගේ වැඩේ කරා බං. ලොල්ලා කොලේ උඩින් ගහනවා. මේ මෙතනින් එනවා තුනක් එනවා මේ තුනක් එනවා තුනක් එනවා. අඩේ මේ මේ බලපංකෝ බං. මේ බෝල් අන්ලිමිටඩ් නේ බෝල් අන්ලිමිටඩ්. හරි හරි අපි බෝල් ගහ ඉස්සරහට ගිහලා ගැම්මක් කරමු. ආ. හරි හරි මේ සාමාන්‍ය මැද හරියට ඉතින් වරෙන් අපිට අමාරු ඒ කන්ද යට. අමාරුයි නෙමෙයි වැඩිය ලං කරන්නත් එපා අර ලොන්චර් ගම මේකෙන් ගහනව. ආ එහෙමද? හෑන්ඩ් ලොන්චරෙන් ගහනවා. මොකුත් නැද්ද වාසිය? මේ අම්මට ගැම්මක් ගැම්මක් ගැම්මක්. මොනවද හම්බුනේ? මේ සවුත් අප්‍රිකාවට බඩු. Need money for items. මොනවද හම්බුනේ ඉඳ මං බලන්න. ඒ AWM කෙනෙක් AWM. ඒ S ආ කොයින් S ආ. ඔයි ඔයි ටොම්බක් දැම්ම බං ආයේ ඩේන්ජර්. යකෝ මේ වෙලේ AWM පොල් කඩන්න දැන් ඌට සපෝට් එක දියන්. බේ මූට සපෝට් එක තියන් මූව රෂ් කරනවා බං උඹලා මොකද්ද කරන්නේ බං ඒස්? නෑ නෑ අපි ඉන්නවා අපි ඉන්නවා අපි ඉන්නවා. මේ ඉසුරු මේ පැත්ත වරෙන් පොඩ්ඩක් පොඩ්ඩක් වරෙන් පොඩ්ඩක් වරෙන්. I need equipment. බෝම්බ තියෙනවා නම් හලපන් බෝම්බ තියෙනවා නම් හලපන් බෝම්බ තියෙනවා නම් හලපන්. බෝම්බ දාපන් වටේටම. එල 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 කිරි එකෙක් උඩ නෝ. මේ ඒ වෝල් වටයක් දාගනි කොල්ලෝ. එල අයියෝ මේ එල බං. අනාථයි බං. මේ මූ ගහනවා බං වටේටම. එල එලිමේට් බං. මෙඩි නෑ බං. බේ අරුන් එලි ඒ අප්පට හුඩු බං අර හෑන්ඩ් ලොන්චර් ගහනවා බං ඔක්කොම. ඒ මේ මූට සපෝට් එක ඉසුරුට සපෝට් එකක් ඕනේ ඔය. ඉසුරු ගාව වලි. අර නෑ පුකේ අමාරු ඩේන්ජර් සෝන්ද? නෑ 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 බං සඳේ දෙයක් මේ පැත්තෙන්. ආ ඌ ඩේන්ජර් සෝන්. ඌට ගන්න ඒ ඉසුරු මාව ගන්න බැරිද? ඉසුරු ඔය දෙන්න විතරයි ඉන්නේ ඈ. හරි හරි හරි. හරි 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 හරි. ඔය පයිරට්ලා අර කාගේ වැඩේ කරා බං අපිට.